Newsfirst මැතිවරණ මෙහෙයුම් මධ්‍යස්ථානයේ සිටගෙන විශේෂ මැතිවරණ තොරතුරු විකාශය සමගින් ඔබ යලිත් සජීව ලෙස සම්බන්ධ වන්නේ. අප සූදානම් දැන් 2015 මහ මැතිවරණයේ අවසන් අදියරට අප පැමිණ තිබෙනවා. මේ අවසන් මිනිත්තු කිහිපයේ තොරතුරු රට පුරා විසිරී සිටින අපගේ මාණ්ඩලික වාර්තාකරුවන්, ප්‍රාදේශීය වාර්තාකරුවන්, ඒ විතරක් නෙමෙයි යු රිපෝටර්වරුන්, ඒ විතරක් නෙවෙයි විශේෂ නියෝජිතයින් ආදීන්ගේ වශයෙන් අපි සියලු දෙනාම සම්බන්ධ කරගනිමින් අප සූදානම් මේ වන විට පවතින තත්ත්වය සැනින් ඔබ වෙත වාර්තා කරන්නට. ඊට පෙර ආතුව පාර්ලිමේන්තු මැතිවරණයේ 2015 ප්‍රකාශිත ඡන්ද ප්‍රතිශත අප වෙත මේ දැන් ලැබී තිබෙනවා. ඔමාය ආශයෙන් අම්පාරයෙන් ඉඳලා ඉන්නවා. හොඳයි. ඊටමත්ම හොඳයි. අපි සූදානම් ආශයෙන් ඔබව සම්බන්ධ කරගන්නට. කොහොමද දැන් අම්පාර දිස්ත්‍රික්කයේ මේ වන විට පවතින තත්ත්වය ආශයෙන්? සෝමාය සුබ සන්ධ්‍යාවක්. මේ වෙනකොට මා රංජිත සිටිනේ දිගා මණ්ඩල දිස්ත්‍රික්කයේ විශේෂයෙන් අම්පාර ඒ වගේම කල්මුනේ පොතුවිල් සහ සමන්තුරේ කියන ආසන නියෝජනය කිරීම තමයි මෙවර පාර්ලිමේන්තු මැතිවරණය සඳහා අපේක්ෂකයින් ඉදිරිපත් වී සිටින්නේ. දිගා මණ්ඩල දිස්ත්‍රික්කයේ මෙවර 4,65,757 දෙනෙකු ඡන්දදායකයින් ඉදිරිපත් වී සිටිනවා. ඒ අතුරින් 310 දෙනෙකු අපේක්ෂකයින් ලෙස ඉදිරිපත් වී සිටිනවා. ඒ අතුරින් 7 දෙනෙකු පමණයි මෙවර පාර්ලිමේන්තුව සඳහා දිගා මණ්ඩල දිස්ත්‍රික්කයෙන් තෝරාපත් කරනු ලබන්නේ. විශේෂයෙන් අද දිනේදී අපි නැගෙනහිර පළාතෙම සංචාරය කළා. පැය කිහිපයක් ඇතුළත අපට හැකි වුණා මුළු නැගෙනහිර පළාතම ආවරණය වන පරිදි නිවුස්ෆර්ස්ට් අපිට මේ මැතිවරණය සඳහා වූ කර්තව්‍යයන් ඉටු කිරීම සඳහා උදෑසන කාලේදී අපි ත්‍රිකුණාමල දිස්ත්‍රික්කයේ තමයි රැඳී සිටියේ. විශේෂයෙන් ත්‍රිකුණාමලේ මෙවර ඡන්දදායකයන් 2,56,752 දෙනෙකු සිටිනවා. ඒ අතරින් 147 දෙනෙකු අපේක්ෂකයින් ලෙස ඉදිරිපත් වී සිටින අතර 4 දෙනෙකු පමණයි පාර්ලිමේන්තුව සඳහා සුදුසුකම් ලබා ගන්නේ. මෙවර පාර්ලිමේන්තු මැතිවරණය සඳහා මේ පැවැත්වෙනා වූ මැතිවරණයේදී අපට දකින්න ලැබුණු තත්ත්වය තමයි නැගෙනහිර පළාතේ බොහොම සාමකාමී වාතාවරණයක් තමයි තිබෙන්නේ. කිසිදු ප්‍රචණ්ඩ ක්‍රියාවක් හෝ මැතිවරණ නීති උල්ලංඝනය කිරීමක් පිළිබඳව මේ වෙන විට අද දවස තුල වාර්තා වුණේ නැහැ. ඊයේ සහ පෙරේදා දිනවල සුදුසු සිදුවීම් වාර්තා වුණා. කෙසේ වෙතත් ඒ අනුව මේ වෙන විට ඡන්දයේ කටයුතු සිදු වෙමින් පවතිනවා. තවත් මම හිතන්නේ විනාඩි ගානක් පමණයි තිබෙන්නේ මෙම මැතිවරණ කටයුතු අවසන් කිරීම සඳහා මේ දිස්ත්‍රික්ක සියල්ලන්ගෙම. ඒ වගේම මඩකලපුව දිස්ත්‍රික්කය ගත්තහම 3,56,167 දෙනෙකු අපේක්ෂකයින් ඡන්දදායකයින් ඉදිරිපත් වී සිටිනවා. ඒ අතරින් 368 දෙනෙකු අපේක්ෂකයින් ඉදිරිපත් වී සිටින අතරම 5 දෙනෙකු පමණයි පාර්ලිමේන්තුව සඳහා සුදුසුකම් ලබා ගන්නේ. අප මුලින්ම ත්‍රිකුණාමලේ ඉන්න අනතුරුව මඩකලපුව සහ දැන් මේ වෙන විට දිගාමඩලේ තමයි රැඳී සිටින්නේ. අප සූදානම් තොරතුරු ලබමින් ඔබ වෙත ගෙන එන්නට. විශේෂයෙන්ම මේ පැවැත්වෙනා වූ මැතිවරණය තුළ අප නැගෙනහිර පළාතේ තිබෙනා වූ තත්ත්වයේ පිළිබඳව ඔබ වෙත ගෙන එන්න බලාපොරොත්තු වෙමින් සිටිනවා. දිගාමඩල දිස්ත්‍රික්කයේ ප්‍රධාන ඡන්ද මධ්‍යස්ථානය ගණන් කිරීමේ ස්ථානයේ වෙත තව ස්වල්ප මොහොතකින් අප ළඟා වීමෙතයි එහි තොරතුරු කිරීමට ඔබට බලාපොරොත්තු වෙමින් සිටිනවා. ඒ වගේම කාලගුණය ගැනත් සඳහන් කරන්න ඕනේ. කොහොම සෞම්‍ය සහ ඒ වගේම ටිකක් හොඳ කාලගුණ තත්ත්වයක් තියෙනවා. වැසිබර කාලගුණයක් දක්වන්න ලැබෙන්නේ නැහැ. කොහොම වුණත් මේ මැතිවරණ උණුසුම කොයි ආකාරයෙන් තිබෙන්නේ, නැගෙනහිර පළාතේ කොයි ආකාරයෙන් සිදුවෙන්නේ කියන පිළිබඳව ඔබට තොරතුරු ගෙනෙන්නට අප සූදානම් සිටිනවා. මම නිවුස්ෆර්ස්ට් අශෙන් තාරක දිගමඩලේ සිට. හොඳයි, බෙහෙවින්ම ස්තුතියි. අශෙන් තාරක අප සමග සම්බන්ධ වුණේ. ඇත්තටම මම විමසා බලන්න බලාපොරොත්තු වෙන්නේ කාලගුණ තත්ත්වය පිළිබඳවම තමයි. මොකද කොළඹට නම් මේ වෙනකොට தாராளනිපාත වැසි ඇදහැලෙමින් පවතින. மாயா දැන් கபில் இன்னவா வவுனியாவிலிருந்து நமது பிராந்திய செய்தியாளர் கபில் நம்மோடு இருக்கின்றார் அழைப்பில். வணக்கம் கபில். கபில் வணக்கம். கபில் 4 மணியுடன் நிறைவு வருகின்ற இந்த வாக்குப்பதிவுகளின் பின்னர் அனைத்து வாக்கு பெட்டிகளும் வவுனியா மாவட்ட செயலகத்தில் அமைக்கப்பட்டுள்ள வாக்கு எண்ணும் நிலையங்களுக்கு எடுத்துச் செல்லப்பட்டு அங்கு வாக்கு எண்ணும் நடவடிக்கைகள் ஆரம்பிக்கப்பட உள்ளதாகவும் வவுனியா மாவட்ட அரசாங்க அதிபரும் தெரிவத்தாட்சி அதிகாரியுமான பந்துல ஹரிச்சந்திர அவர்கள் தெரிவித்திருக்கின்றார்கள். நியூஸ்ஃபர்ஸ்ட் செய்திகளுக்காக வவுனியாவிலிருந்து நவரத்தினம் கபிலநாத். கபில் வவுனியாவிலிருந்து இணைந்திருந்தார். இம்முறை 1,50,44,491 பேர் வாக்களிக்க தகுதி பெற்றிருக்கின்றனர். 2015 பாராளுமன்ற பொது தேர்தலுக்காக இவர்கள் தகுதி பெற்றிருக்கின்றனர். இன்னும் இருப்பது 15 நிமிடங்களுக்கும் குறைவான நேரமே. எனவே உடனடியாக உங்களது அருகில் உள்ள வாக்களிப்பு நிலையங்களுக்கு சென்று உங்களது உரிமையை நீங்கள் வழங்க வேண்டும் என்பதையே நாங்கள் வலியுறுத்துகின்றோம். தொடர்ந்தும் இணைந்திருங்கள். ஸ்டெஃபனி. Well, just as Ranjali said, we have been keeping you in the loop from morning, from the time the polling centres were open for the public to vote, to cast their votes. That's from 7 a.m. And we are just a few minutes away from the polling stations being closed. So we would like to urge all the voters to go in there to cast that polling card in the ballot box. And we would like to urge everyone to come in one of the most decisive general elections to have ever been experienced by the public. And we would like to tell you that about 6,150 candidates are being fielded for the general election. And as our
correspondent mentioned earlier from the Digamadula district, there have no incidents been reported thus far, and the atmosphere has been peaceful. And we have been getting in more reporters, and we have dispatched so many reporters around the country, and we had your reporters given. පුංචි බාධා කිරීමක් සමා වෙන්න අපි සූදානම් හම්බන්තොට දිස්ත්‍රික්කයට යොමු වෙන්නට එහි රැඳී සිටිනවා රුවන් සංජීව වික්‍රමසිංහ ඔබ දුරකථන මාර්ගයේ ඔස්සේ අපි සම්බන්ධ කරගන්නේ රුවන් දැන් වෙලාව හරියටම පස්වරු 4 වීමට විනාඩි 5ක 6ක වගේ කාල සීමාවක් විතර වෙලා තිබෙන්නේ විනාඩි 5යි හරියටම මට වාර්තා කරන්න මේ වෙනකොට ප්‍රදේශයේ පවතින තත්ත්වය ඔබ සංචාරය කරමින් සොයාගත් තොරතුරු සාමකාමී මැතිවරණයක් පැවැත්වුණාද මේ ආදි වශයෙන් රුවන් සංජීව අයිබෝන් අයිබෝන් නොමායා මේ අපි හම්බන්තොට ප්‍රදේශයේ තමයි අද වැඩිපුරම සංචාරය කරන්න ලැබුණේ මොකද අද පෙරවරු අපි කාලමාතර ප්‍රදේශ පස් කරමින් හම්බන්තොටට සම්ප්‍රාප්ත වුණා. ඉන්න අනතුරු හම්බන්තොට අපි වීරකැටිය අම්බලන්තොට ඉන්න අනතුරු හම්බන්තොට මේ ආදී සෑම ප්‍රදේශයකම සංචාරය කරන්නට අපට අවකාශය ඉස්පස්තාව ලැබුණා. ඇත්තටම අපිට දැක් ගන්න ලැබුණේ සාමකාමී මැතිවරණයක් පැවැත්වෙන ආකාරය තව ටික වෙලාවයි තිබෙන්නේ පසරු 4ට බොහොම ටික වෙලාවයි තියෙන. ඉතින් මේ අතරතුරේ අප ගමන් කර අප නිරීක්ෂණය කළ සෑම ඡන්ද මධ්‍යස්ථානයකම ජනතාව පැමිණ ඡන්දය ප්‍රකාශ කරන ආකාරය අපි දුටුවා. ඒ වගේම ආරක්ෂක කටයුතු එම ස්ථානවල සිදුවෙන ආකාරය අපිට දැක් ගන්නට ලැබුණා. විශේෂයෙන්ම මේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ ඡන්ද මධ්‍යස්ථාන 411ක් මේ ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම හම්බන්තොට දිස්ත්‍රික්කයේ මැතිවරණ කොට්ටාස 4ක් තිබෙනවා. ඒ තමයි සංගල්ල මැතිවරණ කොට්ටාසය, බෙලියත්ත මැතිවරණ කොට්ටාසය, මුල්ගිරිගල මැතිවරණ කොට්ටාසය සහ තිස්සමහාරාම කියන මැතිවරණ කොට්ටාස 4. විශේෂයෙන්ම දිස්ත්‍රික්කයෙන් තෝරාපත් කරගන්නේ മന്ത്രിවරුන් 6 දෙනෙක් පමණයි. ප්‍රසාද ආසනයත් සමග ආසන 7ක් තිබෙනවා. ඒ තමයි දිස්ත්‍රික්කයේ තත්ත්වය. විශේෂයෙන්ම ඡන්දදායකයින් 4,62,911 දෙනෙක් හම්බන්තොට දිස්ත්‍රික්කයේ තුලදී සුදුසුකම් ලැබලා තිබෙනවා මේ ඡන්දය ප්‍රකාශ කිරීම සඳහා. දිස්ත්‍රික් තේරම්බර නිලධාරී ආර්ථික සොයිසා මහතාගෙන් අප කළ විමසීමකදී ඔහු ප්‍රකාශ කළා ඊටම සාමකාමීව මේ ප්‍රදේශයේ ඡන්ද විමසීමේ කටයුතු සිද්ධ කෙරෙමින් පවතින බව. ඒ තමයි ඔමායා දැනට හම්බන්තොට දකුණු පළාතේ හම්බන්තොට ප්‍රදේශයේ තිබෙන තත්ත්වය. මට තවත් ප්‍රශ්නයක් තිබෙනවා. දැන් මම කොළඹට අධික වැසි ඇදහිල්ලමින් පවතින බව මීට පෙරත් ප්‍රකාශ කළා. කොහොමද හම්බන්තොට ප්‍රදේශයේ කාලගුණ තත්ත්වය? ඇත්තටම ඔමායා හම්බන්තොට ඊටම හොඳ කාලගුණ තත්ත්වයක් තිබෙන්නේ. හොඳ කාලගුණයක් කියලා කියන්නේ මේ ජනතාවට ගිහිල්ලා ඡන්දය ප්‍රකාශ කරන්න පුළුවන් මට්ටමේ යහපත් කාලගුණ තත්ත්වයක් තිබෙනවා. විශේෂයෙන්ම වැසි රහිත කාලගුණ තත්ත්වයක් තමයි තිබෙන්නේ. අද උදෑසන යම් ආකාරයක වැසිබර කාලගුණ තත්ත්වයක් තිබුණත් පස්වරු වන විට කෙමෙන් පහව ගොස් තිබෙනවා. අපි මේ වන විට ඉන්නේ හරියටම හම්බන්තොට මත්තල ප්‍රදේශයට වන්නට. මේ ප්‍රදේශයේ ඇත්තටම තියෙන්නේ වියලි කාලගුණ තත්ත්වයක් තමයි තියෙන්නේ. ඡන්ද ප්‍රකාශ කිරීම සඳහා යන එන අයට කිසිම බාධාකින් තොරව යන්න එන්න පුළුවන් මට්ටමේ හොඳ යහපත් කාලගුණ තත්ත්වයක් තිබෙනවා මේ හම්බන්තොටට. හොඳයි. ඉන් අනතුරුයි අපිට දැන් ඡන්ද පෙට්ටි ඡන්ද මධ්‍යස්ථාන කරා ගණන් කිරීමේ මධ්‍යස්ථාන කරාගෙන යාමේ අවස්ථාව උදා වෙන්නේ. අපි සූදානම් මේ පිළිබඳවත් තොරතුරු ඔබ වෙත සැනින් වාර්තා කිරීමට. තවත් මිනිත්තු කිහිපයක් ඉතිරිව තිබෙන 2015 මහ මැතිවරණ ඡන්ද විමසීම අවසන් වීමට අප දැන් සූදානම් ලයිව් ඩිජි ට්‍රාන්ස්මිෂන් තාක්ෂණය ඔස්සේ සම්බන්ධ කරගන්නට අපගේ විශේෂ නියෝජිත කුෂානී පාරිස් බස්නාහිර පළාත පුරා අද දිනේ සංචාරය කරමින් විවිධ තොරතුරු අප වෙත ගෙන ආවා. ආයිබෝන් කුෂානී ඔබ කොහෙද රැඳී සිටින්නේ? 2015 මහ මැතිවරණයේ ඡන්ද විමසීමේ කටයුතු අද පස්වරු 4ට අවසන් වීමෙන් අනතුරුව කොළඹ දිස්ත්‍රික්කයේ සියලුම ඡන්ද මධ්‍යස්ථානවල ඡන්ද පෙට්ටි ගෙනෙන ඒ ප්‍රධානතම මධ්‍යස්ථාන එකක් අතුරින් මා මේ රැඳී සිටින්නේ කොළඹ රාජකීය විද්‍යාලයේ ස්ථාපනය කර තිබෙන ඒ ඡන්ද ගණනය කිරීම මධ්‍යස්ථානයේ ආසන්නයේ. මේ මධ්‍යස්ථානයේදී තමයි අද දවසේදී කොළඹ දිස්ත්‍රික්කයේ තැපැල් ඡන්ද ගණනය කිරීම සහ සෙසු ඡන්ද ගණනය කිරීම සිද්ධ වන්නේ. කෙසේ වෙතත් ඔමායා ඔබට පෙනෙනවා ඇති මේ වන විට කොළඹ දිස්ත්‍රික්කයේ කොළඹ නගරයේ ආශ්‍රිතව පවතින්නේ තරමක වැසි සහිත කාලගුණ තත්ත්වයක්. කෙසේ වෙතත් අපට මේ වෙලාවේදී පෙනෙන්නට තිබෙනවා අද පස්වරුවේ ඒ ඡන්ද ගණනය කිරීම සඳහා පැමිණෙන ඒ නිලධාරීන් වර්ෂාව නොතකා සිය රාජකාරී කටයුතු වලට වාර්තා කරමින් සිටින ආකාරය විතරක් නෙමෙයි ඒ ආරක්ෂාව සඳහා යොදවා තිබෙන නිලධාරීන් සිය රාජකාරී ඉටු කරමින් සිටින ආකාරයත් ඔබට මේ මොහොතේදී සජීවීව දැක ගන්නට පුළුවන්. කෙසේ වෙතත් ඔමායා අද කොළඹ දිස්ත්‍රික්කයේ 15 ලක්ෂයකට අධික වූ ඡන්දදායකයින් මැතිවරණ වෙනුවෙන් සිය ඡන්දය භාවිත කළා. ඡන්ද මධ්‍යස්ථානයේ 1075කදී එම ඡන්ද ගණනය කිරීම කොළඹ ඩී.එස්. සේනානායක විද්‍යාලයේ
රාජකීය විද්‍යාලයට සමගාමීව සිද්ධ වන්නට මේ වන විට සියලු කටයුතු සූදානම් කර තිබෙනවා. කෙසේ වෙතත් ඉදිරි තොරතුරු ගෙන මේ බලාපොරොත්තු වෙන සමගන්නේ නන්දන විමලසේන සමගින් නිවුස් ෆස්ට් වෙනුවෙන් මම කුෂානි පාරිස් කොළඹ රාජකීය විද්‍යාලය ආසන්නයේ සිට. ඔව් කුෂානි බෙහෙවින්ම ස්තුතියි. අප දුටුවා ඊටමත්ම තදින් වැසි ඇදහැලෙන බව කොළඹට විශේෂයෙන්ම කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව අද උදැසන වරුවේ ඔවුන්ගේ කාලගුණ නිවේදනයේ ප්‍රකාශ කළා. කොළඹ ඇතුළු තදාසන්න ප්‍රදේශ රැසකට ඒ වගේම පළාත් කිහිපයකට තද වැසි සවස් කාලයේ සහ රාත්‍රී කාලයේ ඇදහැලෙන බව අපි බලාපොරොත්තු වෙනවා. මේ සම්බන්ධයෙන් විශේෂ තොරතුරු දැනගන්න. මොකද ඡන්ද පෙට්ටි ඡන්ද ගණන් කිරීමේ මධ්‍යස්ථාන වෙත සුරක්ෂිතව රැගෙන යා යුතු අවස්ථාවයි තවත් මිනිත්තු දෙක තුනකින් උදා වෙන්නේ. එහෙම නේද ස්ටෙෆනි? That's right, Omaya. A little while ago, we had Dushani joining us from Colombo, where we were able to see that the weather conditions weren't that favourable, but according to her, the voters had been flocking all across the area to cast their votes, and there were about over 1 million voters that were deemed eligible to vote in the Colombo district. Stephanie, mama බාධා කරනවා. ඔබගේ මාධ්‍ය සගය ෆ්ලොරින් අපි සමග සම්බන්ධ වෙනවා. Yes, Florine Rajendran, are you with us? Florine? We're just minutes away for the pollings of the general election to conclude, and we are now at the Royal College in Colombo, where the polling the ballot boxes will be transported into the college, and then counting will begin. Now the pollings are supposed to be closed at the pollings will close at 4 p.m. and the ballot boxes will be transported into the Royal College, and counting of the votes will commence. Now we can see officials entering into the Royal College to engage in their duty, and security is beefed up in the area to ensure that free and fair elections are being held. Now the weather conditions are kind of extreme, and it is extreme rainy weather conditions prevailing here in the Colombo district. However, the officials are still engaged in their duties and are committed towards ensuring that free and fair elections are being held. Now we will bring you the latest as and when it unfolds here in Colombo. So stay with News First as we will bring you the very latest on First and Fast. Back to you, Stephanie. දැන් ස්ටෙෆනි මිතුදම් ඉන්නවා ජස්නා ඉඳලා. ඔව් අපි මිතුදම්ගෙන් පොඩි සිංහල භාෂාවෙන් ප්‍රශ්න අහන්නත් මම කැමතියි ස්ටෙෆනි. ඔව් අහන්න ඔමයි. ආයිබෝන් මිතුදම්. ඔමයි කතා කරන්නේ. Hello. මිතුදම් ආයිබෝන්. Hello Stephanie. Yes, ඔමයි. ඔමයි කතා කරනවා මිතුදම්. Yes, hi. කොහොමද මායා? කොහොමද මම මේ අහන්න බලාපොරොත්තු වෙන්නේ ස්ටෙෆනිට කලින් ප්‍රශ්නයක් කොහොමද යාපනයේ කාලගුණ තත්ත්වය කියලා මේ වෙනකොට? ඔව් මායා යාපනයේ කාලගුණ තත්ත්වය නම් උදෑසන ඉතාමත් පැහැපත කාලගුණයක් අපිට දකින්න ලැබුණා. නමුත් දවස එන්නම යන්න කාලගුණ තත්ත්වය ටිකක් අයහපත් අතර හැරුණා. නමුත් මේ අවස්ථාවේදී හිරු එළිය ඒ වලාකුළු අතරින් අපේ මෙම යාපනය දිස්ත්‍රික්කයට පතිත වෙනවා. ඉතින් දැන් නම් කාලගුණය යහපත් අතර හැරලා තියෙනවා මායා. හොඳයි ස්ටෙෆනි ඔබට අවස්ථාව. Yes, Mitsudam was actually dispatched from MTV, but he was good enough to give us a good report in Sinhala as well. He just mentioned to us that voters are flocking in to the polling stations to cast their votes amidst unfavourable weather conditions there in the area. හොඳයි ස්ටෙෆනි 4යි විනාඩි 2යි දැන් වෙලාව 2015 පාර්ලිමේන්තු මැතිවරණයේ ඡන්දය ප්‍රකාශ කිරීම අවසන් වුණු වේලාව මේ පස්වරු 4ට අවසන් වුණා. අපගේ වාර්තාකරුවන් පවසනවා මේ වෙනකොට අදාළ ඡන්ද පෙට්ටි ගණන් කිරීමේ මධ්‍යස්ථාන වෙත රැගෙන යාමට ඒ කටයුතු සම්පාදනය වෙමින් තිබෙනවා කියලා. ඒ පිළිබඳව අපි විශේෂයෙන්ම මේ වෙලාවේ මතක් කරන්නට ඕනේ. තවත් ටික වේලාවකින් තෙපල් ඡන්ද ගණන් කිරීමේ කටයුතු ආරම්භ කිරීමයි සිද්ධ වෙන්නේ. දිස්ත්‍රික් තේරීම් බහිර නිලධාරීවරුන් අප සමග මීට පෙර අප සම්බන්ධ කර ගැනීම වලදීත් ඔවුන් ප්‍රකාශ කළා ඒ පිළිබඳ කටයුතු සියල්ල සම්පාදනය කර අවසන්. ඔවුන් පැවසුවේ ඒ දිස්ත්‍රික්කවලට අදාළ සියලුම ඡන්ද පෙට්ටි ගණන් කිරීමේ මධ්‍යස්ථාන වෙත ලැබුණු පසු ඒවා ගණන් කිරීම ආරම්භ කරනවා කියලා. මේ අතර සමස්තයක් ලෙස විශේෂයෙන්ම සඳහන් කළ යුතු කාරණාව තමයි අද දිනේ ගම්පහ ඉඳලා දුෂානි ඉන්නවා. ඡන්දය පැවැත්වුණා. හොඳයි. දුෂානිගෙන් අපි අහමු සාමකාමී ලෙස ඡන්දය පැවැත්වුණා නේද? කොහොමද තොරතුරු කියලා දුෂානි ආයිබෝන්. ලයිව් ටීවී ට්‍රාන්ස්ලේෂන් තාක්ෂණයේ ඔස්සේ අපි ඔබ සම්බන්ධ කරගන්නේ දුෂානි. ඔව් මායා දහවල් කාලයේදී නම් ගම්පහ දිස්ත්‍රික්කය පුරාම පැවතුන ඉතාමත් පැහැපර කාලගුණයක්. නමුත් මේ වන විට නම් ගම්පහ දිස්ත්‍රික්කයට අධික ලෙස වර්ෂාව පතනය වෙමින් පවතිනවා. අපිට දැක ගන්නට පුළුවන් මා මේ රැඳී සිටින්නේ ගම්පහ හිරිපිටිය ප්‍රාථමික විද්‍යාලයේ ඉදිරිපිට. මෙතනත් ඡන්ද මධ්‍යස්ථානයක් පැවැත්වෙනවා. අවුව වැස්ස නොතකා නිවුස් ෆස්ට් කණ්ඩායම තම මෙහෙවර ඉටු කරමින් පවතිනවා. මේ ඡන්ද මධ්‍යස්ථානයේ
ගම්පහ දිස්ත්‍රික්කයේ පුරාම මේ වන විට ඡන්ද විමසීම අවසන් වෙලා තියෙනවා. පසුරු 4 පහුවී විනාඩි කිහිපයක් තමයි මේ වන විට ගත වෙලා තියෙන්නේ. මේ ඡන්ද මධ්‍යස්ථානයෙන් ඡන්ද පෙට්ටි රැගෙන යාමට නියමිතයි. ඡන්ද පෙට්ටි එකතු කිරීමේ මධ්‍යස්ථානයේ පිහිටා තිබෙන්නේ වේයන්ගොඩ සියනෑ ජාතික අධ්‍යාපන විද්‍යාපීඨ පරිශ්‍රයේ. එම ස්ථානයට මෙම ස්ථානයෙන් ඡන්ද පෙට්ටි දෙකක් රැගෙන යාමට නියමිතයි. ඒ වගේම මෙම ස්ථානයේ සිට මාර්ගයෙන් අනෙක් පස පිහිටා තිබෙනවා වේයන්ගොඩ ප්‍රාථමික විද්‍යාලය. එතනත් ඡන්ද මධ්‍යස්ථානයක් පැවැත්වෙනවා. ගම්පහ දිස්ත්‍රික්කය පිළිබඳව හැඳින්වීමක් කළොත් ගම්පහ දිස්ත්‍රික්කය තමයි මෙවර වැඩිම ඡන්දදායකින් පිරිසක් ලියාපදිංචි වී සිටින දිස්ත්‍රික්කය. ඡන්ද විමසීමේ මධ්‍යස්ථාන 1054කදී මෙවර ගම්පහ දිස්ත්‍රික්කය තුළ ඡන්ද විමසීම පැවැත්වුණා. අද උදෑසන 7 සිට මේ දක්වාම ඉතාමත්ම යොහුසුලුව ජනතාව තමන්ගේ වටිනා ඡන්දය භාවිත කිරීමට ඡන්ද පොළ කරා පැමිණෙන ආකාරය තමයි නිවුස් ෆර්ස්ට් කණ්ඩායමට දැක්ගත හැකි වුණේ. ගම්පහ දිස්ත්‍රික්කය පුරාම ඡන්ද ගණනය කිරීමේ මධ්‍යස්ථාන 154ක් පිහිටා තිබෙන බව තමයි ගම්පහ දිස්ත්‍රික් තේරීම් භාර නිලධාරී සුනිල් ජයලත් මහත්මයා මීට පෙර අප සමග ප්‍රකාශ කර සිටියේ. අප සූදානම් විටින් විට නිවුස් ෆර්ස්ට් ඔස්සේ මේ පිළිබඳව තොරතුරු ගෙනීමට මම දුෂානී නානායක්කාර ලක්නුවන් වර්ණකුරු සූරිය සමග. බොහොම ස්තුතියි දුෂානි. කොළඹ සහ ගම්පහ තදාසන ප්‍රදේශවලට තද වැසි ඇදහැලමින් පවතින. උමායා මම පාදා කරනවා. இலங்கை ஜனநாயக சோசலிச குடியரசின் 8வது பொது தேர்தலுக்கான வாக்களிக்கும் நடவடிக்கைகள் நிறைவடைந்துள்ளன. நேரம் சரியாக 4:03 ஆகிவிட்டன. நம்மோடு கதைப்பதற்காக தற்பொழுது நுவரெலியாவில் இருந்து த்ரிஷானோ இணைந்திருக்கின்றார். வணக்கம் த்ரிஷானோ. வணக்கம். இம்முறை பாராளுமன்ற தேர்தலில் வாக்களிப்பு நடவடிக்கைகள் பூர்த்தியாகியுள்ள நிலையில் அந்த வாக்குகளை எண்ணும் பணிகள் இன்னும் சற்று நேரத்தில் ஆரம்பமாக உள்ளன. அந்த வகையில் நுவரெலியா மாவட்டத்தில் 423 வாக்களிப்பு நிலையங்களில் வாக்களிப்புகள் பதிவாகி இருக்கின்றன. அந்த வாக்குப்பெட்டிகள் இன்னும் சற்று நேரத்தில் இங்கே கொண்டு வரப்பட உள்ளன. மாவட்டத்துக்கான வாக்கெண்ணும் பணிகள் நுவரெலியா காமினி மத்திய மகா வித்தியாலயத்தில் இன்னும் சற்று நேரத்தில் ஆரம்பமாக உள்ளது. அதற்காக தற்போது அதற்கான அதிகாரிகள் இங்கே வருகை தருவதை உங்களால் காணக்கூடியதாக இருக்கும். நாம் இது தொடர்பான தகவல்களை உடனுக்குடன் உங்களுக்கு கொண்டு வர தயாராக இருக்கின்றோம். தொடர்ந்து இணைந்திருங்கள் நியூஸ் ஃபர்ஸ்டுடன். நியூஸ் ஃபர்ஸ்ட் செய்திகளுக்காக நுவரெலியா காமினி மத்திய மகா வித்தியாலயத்துக்கு முன்பாக இருந்து ராஜலிங்கம் த்ரிஷானோ. ஆமது த்ரிஷானோ இணைந்திருந்தார் நுவரெலியாவில் இருந்து. இலங்கை ஜனநாயக குடியரசின் 8வது பொது தேர்தல் தற்போது வாக்களிப்பு நடவடிக்கைகள் நிறைவடைந்துள்ள நிலையில் හොඳයි අපි දැන් සම්බන්ධ කරගන්නවා මේ වෙලාවේදී මේ ගිහන් උද්‍යෝග අප සමග සම්බන්ධ වන්නේ බදුල්ලේ සිට ගිහන් ආයුබෝවන් ඔබ දුරකථනය ඔස්සේ අප සමග සම්බන්ධ වෙ සිටිනවා නේද? සුබ සම්බන්ධ. මා ඔබත් සමග සම්බන්ධ වෙ සිටින්නේ. කොහොමද කාලගුණ තත්ත්වය? මම මුලින්ම අහන්නේ දැන් ඡන්ද පෙට්ටි ඡන්ද ගණන් කිරීමේ මධ්‍යස්ථාන වෙත ගෙන යාමේ කටයුතු ආරම්භ වී තිබෙන්නේ. කාලගුණෙන් බාධා කිරීම සිද්ධ වෙනවද? මොකද තත්ත්වය? ඕමය මේ වෙන විට අනිකුත් පළාත්වල මෙන් ඌව පළාතේත් ඡන්ද විමසීමේ කටයුතු හමාර වී තිබෙනවා මේ වෙන විට. ඔබ ඇසුවා මගෙන් කාලගුණ තත්ත්වය කිව යුතුයි. අද උදෑසන සිට ඉතාමත්ම පැහැපර කාලගුණ තත්ත්වයක් තමයි පැවතුනේ බදුල්ල දිස්ත්‍රික්කයේ සහ මොනරාගල දිස්ත්‍රික්කයේ ඌව පළාතේ දිස්ත්‍රික්ක දෙකවල. නමුත් මේ වෙන විට නම් බදුල්ල දිස්ත්‍රික්කයේ කුඩා හිරිපොද වැස්සක්ම කියන්නත් බෑ. හිරිපොද වැස්සක ආකාරයේ පොඩක් හැදහැලෙනවා. නමුත් එය මේ මැතිවරණයට බාධාවක් නොවේවි කියලා අපි විශ්වාස කරනවා ඉදිරි කටයුතු කරගෙන යාම සඳහා. මම ඔමායා ඔබට තොරතුරු ගෙන එන්නම් ඌව පළාතේ කෙසේද මෙම කටයුතු සිදු වූයේ කියලා. ඌව පළාතේ දැන් මේ වන විට ඡන්දදායකින් 6,24,000ක් ඡන්දය පාවිච්චි කිරීමට සුදුසුකම් ලබා තිබුණා. ඒ වගේම මොනරාගල දිස්ත්‍රික්කයේ ඌව පළාතේ බදුල්ල දිස්ත්‍රික්කයේ 6,24,000යි මොනරාගල දිස්ත්‍රික්කයෙන් 3,39,000ක් වගේ තමයි ඡන්දදායකින් ඡන්දය පාවිච්චි කිරීමට සුදුසුකම් ලබා තිබුණේ. මධ්‍යස්ථාන බදුල්ල දිස්ත්‍රික්කයේ මධ්‍යස්ථාන 516කදී අද දිනේදී ඡන්ද විමසීමේ කටයුතු සිදු වුණා. ඉතාමත්ම සාර්ථක ලෙස. ඒ වගේම මොනරාගල දිස්ත්‍රික්කයේ මධ්‍යස්ථාන 351කදී ඡන්ද විමසීමේ කටයුතු සිදු වුණා. දැන් ඊළඟට තිබෙන්නේ මෙම ඡන්ද පෙට්ටිය රැගෙන යාමට තමයි නියමිතව තිබෙන්නේ. දැන් ඡන්ද විමසීමේ කටයුතු අවසන් වී තිබෙන නිසා ඊළඟ ගණන් කිරීමේ මධ්‍යස්ථාන වශයෙන් බදුල්ල දිස්ත්‍රික්කයේ ගණන් කිරීමේ මධ්‍යස්ථාන 3ක්
පිහිටා තිබෙනවා දිස්ත්‍රික් ලේකම් කාර්යාලය, ඒ වගේම බදුල්ල මහාවිද්‍යාලය සහ උසස් තාක්ෂණික විද්‍යාලය කියන ස්ථාන තුනේ ගණන් කිරීමේ මධ්‍යස්ථාන පිහිටුවා තිබෙනවා. මේ සඳහා දිස්ත්‍රික් ලේකම්වරයා ඉතාමත් මනා ලෙස පොලිස් ආරක්ෂාව ඒ වගේම STF ආරක්ෂාවත් යොදවා තිබෙනවා එම මධ්‍යස්ථාන සඳහා. ඒ වගේම මොණරාගල දිස්ත්‍රික්කයේ පවතින්නේ එක මධ්‍යස්ථානයයි ඡන්ද ගණන කිරීමේ මධ්‍යස්ථානයක් ලෙස මොණරාගල රාජකීය විද්‍යාලයේ තමයි එම මධ්‍යස්ථානයේ පිහිටා තිබෙන්නේ ඌව පළාතේ. ඉතින් අවමායා බදුල්ල දිස්ත්‍රික්කයෙන් අපේ සභිකයන් 9 දෙනෙකු 8 දෙනෙකු තෝරාපත් කර ගැනීම සඳහා තමයි මෙම ඡන්දය පැවැත්වෙන්නේ. ඒ සඳහා ඉදිරිපත් වී සිටින අපේක්ෂකයන් සංඛ්‍යාව 165ක්. ඒ වගේම මොණරාගල දිස්ත්‍රික්කයෙන් සභිකයන් 5 දෙනෙකු තෝරාපත් කර ගැනීම සඳහා අපේක්ෂකයන් 96 දෙනෙකු ඉදිරිපත් වී තිබෙනවා. මේ තමයි මේ ප්‍රදේශවල පවතින මේ ප්‍රදේශයේ මොණරාගල සහ බදුල්ල යන දිස්ත්‍රික්ක දෙකේ ඌව පළාතේ පවතින තත්ත්වය දැනට අපි තවත් තුමාය මතක් කරන්න ඕනේ. ඇත්තටම අපි මේ ප්‍රදේශයේ දුර බැහැර ගම්මාන වලට පවා යමින් එම මධ්‍යස්ථාන නිරීක්ෂණය කළා. ඒදී අපිට දැක ගන්න පුළුවන් වුණේ මායා ඉතාමත්ම සාමකාමී ලෙස ප්‍රදේශයේ ඡන්දය පවතින ආකාරය. ඒ වගේම අපි ගිහාන් මම පොඩක් බාධා කරනවා. දැන් ඡන්ද පෙට්ටි ගණන් කිරීමේ මධ්‍යස්ථාන වෙත රැගෙන යාමේ කටයුතු සම්බන්ධයෙන් ඔබ දකින්න දේ අපිට ප්‍රකාශ කරන්නට පුළුවන්ද මේ වෙලාවේ? ඔව් මම මේ වන විට ඒ අවශ්‍ය කටයුතු සිදු වෙමින් තමයි තිබෙන්නේ මේ ප්‍රදේශයේ. මොකද මා මේ වන විට රැඳී සිටින්නේ ගණන් කිරීමේ මධ්‍යස්ථානයක් අසලම තිබෙන ඡන්ද මධ්‍යස්ථානයක් අසල. මේ වන විට එම කාර්ය මණ්ඩලය අපිට පේනවා එළියෙන් දැක්නකොට පේනවා කාර්ය මණ්ඩලයේ යොසුලුව ක්‍රියා කරනවා ඡන්ද පෙට්ටි මධ්‍යස්ථානයට රැගෙන යාම සඳහා. ගිහන් එතකොට දැන් බොහෝ දෙනා මතු කළ අදහසක් තමයි දැන් අද සතිය දවසක සඳුදා දවසේ ඡන්දය මේ මහමැතිවරණය පැවැත්වුණු නිසා බොහෝ වෙලාවට රැකියාවට පිටත්ව යන පුද්ගලයන් උදෑසන වරුවේ ඡන්දය පාවිච්චි කළා, හවස් වරුවේ ඡන්දය ප්‍රකාශ කිරීමක් සිදු වුණේ නැහැ. ඔය ආදී වශයෙන් මත ප්‍රකාශ වුණා. කොහොමද පළාතේ ඡන්දය ප්‍රකාශ කිරීමේ කටයුතු සිද්ධ වුණේ? උදේ වරුවේද, දවල් වරුවේද, සවස් වරුවේද? ඒ පිළිබඳව ඔබ කිසිම වශයෙන්ම අපි උදේ වරුවේ තමයි වැඩි වශයෙන්ම දැක ගන්න පුළුවන් වුණේ ඡන්ද පොළ ජනතාව යන ආකාරය. නමුත් අපි වතුකරේ ඇතැම් ප්‍රදේශවල සංචාරය කළා. ඒදී අපිට දැනගන්න ලැබුණේ අපි විමසීම් කරාම අපිට දැනගන්න ලැබුණේ වතුකරේ ජනතාව සඳහා පැය 4ක නිවාඩුවක් ලබා දී තිබෙනවා හවස් වරුවේ. ඒ කියන්නේ දෙකෙන් පස්සේ වගේ තමයි ඔවුන්ට එම නිවාඩු කාලය ලබා දී තියෙන්නේ. නම් එම ප්‍රදේශවල ඡන්දය භාවිත වී තිබෙන්නේ එම කාලය තුල තමයි. හොඳයි බෙහෙවින්ම ස්තුතියි ගිහාන් තොරතුරු වාර්තාකරණය කිරීම සම්බන්ධයෙන් තමන්ගේ මනාපයෙන් පාර්ලිමේන්තුවට නියෝජිතයින් 196 දෙනෙකු තෝරාපත් කර ගැනීම සඳහා ශ්‍රී ලංකාවේ ජනතාව අද පෙරවරු 7 සිට 4 දක්වා ඡන්දය පාවිච්චි කළා. ස්ටෙෆනි. Thank you, Maya. Just a little while ago, we had Gihan joining us from the Ua province, where he said that about 165 candidates were fielded for the general election, and he also spoke about the weather conditions there, where he mentioned that gloomy weather conditions have been seen and polling centres have been closed, and ballot boxes will be sent to counting centres for counting purposes, and it will start right away, where the officers will be dispatched for the relevant places. பெரும்பாலான பகுதிகளில் இலங்கையின் பெரும்பாலான பகுதிகளில் காலநிலை மழையுடனான காலநிலையை காணப்படுகின்றது. சற்று நேரத்திற்கு முன்னர் மோடு புளோரின் மற்றும் துஷானி ஆகியோரும் வாக்கெண்ணும் நிலையங்களுக்கு அருகில் இருந்த மோடு இணைந்திருந்தார்கள். அந்த வேளையில் வாக்கெண்ணும் நிலையத்தில் பாதுகாப்பு பலப்படுத்தப்பட்டிருந்ததோடு வாக்கெண்ணுவதற்காக அதிகாரிகள் நிலையத்திற்கு வருகை தந்திருந்ததையும் நம்மால் காணக்கூடியதாக இருந்தது. தற்போது மோடு ஜெயரூபன் இணைந்திருக்கின்றார் வன்னியிலிருந்து. வணக்கம் ஜெயரூபன். ஜெயரூபன் வணக்கம். ஜெயரூபன் வணக்கம் ரஞ்சினி. வணக்கம் ஜெயரூபன், கூறுங்கள் எவ்வாறான நிலைமை காணப்படுகின்றது? தற்பொழுது வாக்களிக்கும் நடவடிக்கைகள் நிறைவடைந்து விட்டன. ஓம் ரஞ்சினி, இன்று காலை 7 மணிக்கு ஆரம்பமாகிய தேர்தல் தற்போது மன்னார் மாவட்டத்தை பொறுத்தவரை ஒரு சுமூகமான நிலையை நிறைவேற்றிருக்கின்றதான் கூற வேண்டும். குறிப்பாக இன்று காலை 7 மணி முதல் 2 மணி வரையான காலப்பகுதியிலே 65% மக்கள் தமது வாக்கினை பதிவு செய்து தமது பிரதிநிதியை தேர்ந்தெடுப்பதற்கான அங்கீகாரத்தை வழங்கியிருக்கிறார்கள். குறிப்பாக இப்பொழுது வாக்கெடுப்பு நிலையங்கள் நாங்கள் மன்னார் நகரப்பகுதியில் அமைந்துள்ள வாக்கெடுப்பு நிலையத்துக்கு முன்பாக நிற்கின்றோம். இப்பொழுது வாக்குப்பதிவுகள் நிறைவு பெற்று பெட்டிகள் இங்கே ஸ்டிக்கர்கள் ஒட்டப்பட்ட சற்று நேரத்தில் மன்னார் மாவட்ட செயலகத்துக்கு எடுத்து செல்லப்படவிருக்கின்றன. அதன் பின்னர் அங்கே வாக்காளர் நடவடிக்கைகள் சரியாக 8 மணிக்கு ஆரம்பமாவதற்கு திட்டமிட்டுள்ளதாக நமக்கு மாவட்ட தெரிவித்திருந்தார். குறிப்பாக இன்று காலை முதல் இதுவரையான காலப்பகுதியில் மன்னார் மாவட்டத்திலே ஒரு சுமூகமான நிலையும்
குறிப்பாக இங்கே போலீசார் மற்றும் விசேட அதிரடிப்படையினர் பாதுகாப்பு நடவடிக்கைகளில் ஈடுபட்டுள்ளதை நாங்கள் இன்றைய தினம் காணக்கூடியதாக இருக்கின்றது. ஜெயரூபன், அது ஒரு புறம் இருக்க காலநிலை எவ்வாறு காணப்படுகின்றது? கொழும்பை பொறுத்தவரையில் காலநிலை மழையுடனான காலநிலையை கொழும்பில் காணப்படுகின்றது. அங்கு எவ்வாறான காலநிலை காணப்படுகின்றது? மன்னார் மாவட்டத்தை பொறுத்தவரையில் இன்று நண்பகல் வரை ஒரு வெயிலுடன் கூடிய காலநிலை காணப்பட்டால் தற்போது ஒரு மப்பும் மந்தரமான ஒரு காலநிலையை நாங்கள் அவதானிக்கக்கூடியதாக இருக்கின்றது. இருந்த போதிலும் காலநிலை மக்களுடைய வாக்கு செலுத்தும் வீதத்தில் எந்த ஒரு தாக்கத்தையும் ஏற்படுத்தவில்லை என்றுதான் கூற வேண்டும். ජෙරුබන් ඔබට සිංහල භාෂාවත් හොඳින් හැසිරවිය හැකි බව මම දන්නවා. කොහොමද කාලගුණ තත්ත්වය වණි දිස්ත්‍රික්කයට? ජෙරුබන් මන්නාරම අද උදෑසන 8ට පටන් ගත්ත සඳ මධ්‍යස්ථාන වලින් කොහොම සාමගාමීව සඳ පවත්වන තෙන් චන්දපටි චන්ද මධ්‍යස්ථානද අරන් යන්න සූදානම් වෙලා තියෙන මේ මොහොතේ අද තවතම මේ මන්නාරම තත්ත්වයෙන් බොහොම සාමගාමීව ජනතාව තමන්ගේ ඡන්දය ප්‍රකාශ කරලා තියෙනවා. 45% මේ පර්සන්ටේජ් මේ ඡන්ද ප්‍රකාශ කරලා තියෙනවා කියලා තමයි ඊයේ මාත්‍යා කියලා තියෙනවා. මේ වෙනකොට සියලුම කටයුතු ඉවර වෙලා ඡන්ද මධ්‍යස්ථාන වලින් ඡන්දපටි අරගෙන යන්න සූදානම් වෙලා තියෙන මොහොතේ. ඔව් ජෙරුබන් වහිනවද ඔය පැත්තට? මම ඇහුවේ ඒකයි. කොහොමද කාලගුණ තත්ත්වය? කාලගුණය බලනකොට අද කාලගුණය පිළිබඳව බලනකොට අද ජනතාව ඡන්ද ප්‍රකාශ කිරීම කිසිම බලපෑම් නැතුව නැහැ කියලා තමයි කියන්න ඕන. මේ වෙලාවේ වහින්නේ නැහැ පායලා නේද? ඔව්. හරි බොහොම ස්තුතියි. ඉතින් ඉතාමත්ම සමකාමී ලෙස ඡන්දය පැවති බව ජෙරුබන් අප සමග ප්‍රකාශ කළා. மாயா மற்றொரு விடயத்தையும் கூற வேண்டும். 6151 வேட்பாளர்கள் இம்முறை தேர்தலில் போட்டியிட்டிருந்தனர். கொழும்பு மாவட்டத்தில் 19 உறுப்பினர்களை தெரிவு செய்வதற்காகவும் கம்பஹாவில் 18 உறுப்பினர்கள், களுத்துறையில் 10 உறுப்பினர்கள், கண்டி 12, மாத்தறை 5 உறுப்பினர்கள், அதேபோன்று காலி 10, மாத்தறை அம்பாந்தோட்டையில் 7, யாழ் மாவட்டத்தில் 7 என மொத்தமாக 6151 வேட்பாளர்கள் இம்முறை பொது தேர்தலில் போட்டியிட்டிருந்தார்கள். தற்பொழுது வாக்களிக்கும் நடவடிக்கைகள் நிறைவடைந்துவிட்டு வாக்குப்பெட்டிகளை வாக்கெண்ணும் நிலையங்களுக்கு எடுத்து செல்வதற்கான நடவடிக்கைகள் இடம்பெற்று வருவதாக எமது பிராந்திய செய்தியாளர்கள், அலுவலக செய்தியாளர்கள் நம்மோடு தொடர்பினை ஏற்படுத்தி கூறியிருந்தார்கள். Stephanie? Yes, Ranjani and Amaya. Just as Ranjani said, there have been 6,150 candidates who were fielded for the general elections, and out of which Stephanie Sandaru inna. Oh, Sandaru, are you with us, Sandaru? Hello, Stephanie. Okay, you're joining us from Kurunagal, is that right? That's right. Okay, what is the ground situation then? How has the weather been? Has it been favorable enough for the voters to cast their votes? Well, the weather in the morning we were experiencing very sunny weather. However, at around 3 o'clock, the skies were getting gloomy, but now it has cleared again, so there was no signs of rain, because last evening it was actually raining here very heavily, so it has got really worrying. But however, today it has been marvelous. The weather has been very, very helpful, and it didn't obstruct anyone who came to vote from the Kurunagal district. So, which means the weather was unpredictable. How is the ground situation there in terms of the officers engaging in removing the ballot boxes and sending it to the counting centres? Are they being busy? Yes, we have felt that everything is done in a very, very well organized actually, because everything was carried out in a very peaceful manner. Right now, the ballot boxes are being prepared to be taken to counting stations. I mean, actually in front of a polling station right now. So we can see how well people are trained to do this. They are doing it in a very organized manner. So hats off to the team. And Kurunagal district, how was the voter turnout, Sandaru, there in the Kurunagal district? Well, in certain polling stations, we didn't find many numbers, but there were quite a few stations as well where there were a lot of queues coming up, and people very, very enthusiastic about it. So from morning onwards, like from even 7 o'clock, there were queues lining up, and from morning till people were casting their votes. Thank you, Sandaru Ferdinando, for that comprehensive update. ஸ்டெஃபனி மேகத் கியாண்டோனே முதலாவது வாக்கு முடிவு வெளியாகும் நேரத்திலிருந்து இறுதி முடிவு வெளிவரும் வரை உங்களுக்காக நியூஸ் ஃபர்ஸ்டின் ஃபர்ஸ்ட் அண்ட் ஃபாஸ்டின் ஊடாக உடனுக்குடன் தேர்தல் முடிவுகளை வழங்குவதற்கு நியூஸ் ஃபர்ஸ்ட் தயாராக இருக்கின்றது. ஸ்டைன் ரத்மலான கலையகத்தில் அமைக்கப்பட்டுள்ள நமது ஃபர்ஸ்ட் அண்ட் ஃபாஸ்ட் விசேட கலையகத்திலிருந்து உடனுக்குடன் தேர்தல் முடிவுகளை வழங்குவதற்கும் நாங்கள் தயாராக காத்திருக்கின்றோம். இணைந்திருங்கள் நியூஸ் ஃபர்ஸ்டோடு உடனுக்குடன் தேர்தல் முடிவுகளை அறிந்து கொள்வதற்காக. ඔයාත් කියන්න ඕනේ මං හිතන්නේ. හොඳයි අපි ෆස්ට් ඇන්ඩ් ෆාස්ට් විශේෂ මැතිවරණ විකාශය සම්බන්ධයෙන් තව
ටිකකින් මතක් කරමු ස්ටෙෆනි අපි සූදානම් දුරකථනය ඔස්සේ සම්බන්ධ කරගන්න අපගේ මණ්ඩලික වාර්තාකරු අමරශ්‍රී බණ්ඩාර ඔබ රැඳී සිටින්නේ වයඹ පළාතේ වයඹ කුරුණෑගල දිස්ත්‍රික්කයේ කුරුණෑගල ඔබ අප දන්නවා විශේෂයෙන්ම දැඩි කතා බහකට ලක් වූ ප්‍රදේශයක් නිසා වෙනම අපි වයඹ පළාතට විශේෂ අවධානයක් යොමු කරමින් අද දවසේදී අපි ඡන්දය සම්බන්ධයෙන් කතා බහ කළා. අපි සූදානම් අමරශ්‍රී ඔබව සම්බන්ධ කරගන්නට කොහොමද මේ වන විට පවතින තත්ත්වය වයඹ පළාතේ? මම වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයත් වයඹ පළාතට ආශ්‍රිතව ඉතාම වයඹ කිව්වාම එකපාරම මතක් වෙනවා මීට දශකයකමාරකට පමණ පෙර වයඹ පැවති ඡන්දය තමයි රටේ කාගෙත් සිහියට එන්නේ. නමුත් මෙවර එවැනි මැතිවරණයක් මීට අවුරුදු කිහිපයකට පෙර මේ ප්‍රදේශයේ පැවතුනාද කියලා කෙනෙකුට අද කිව්වොත් සැකහිතන තරමේ සාමකාමී වාතාවරණයක් දවසේ කුරුණෑගල දිස්ත්‍රික්කයේමත් වයඹ පළාත තුල තිබුණේ. මේ වෙන විටත් ඉතාම හොඳ සාමකාමී වාතාවරණයක් තියෙනවා. දැන් ඡන්ද ප්‍රකාශ කිරීම අවසන් ඡන්ද ප්‍රකාශ කිරීම අවසන් වුණ වහාම මේ ඡන්ද මධ්‍යස්ථානවල ගේට්ටු වහලා සියලුම කාර්ය මණ්ඩලයේ මේ වෙලාවේ අදාළ ලේඛන සකස් කිරීම සහ ඡන්ද පෙට්ටිය සීල් තැබීමේ කටයුතු සිදු කරන්නේ. එක්වරම ඡන්ද පෙට්ටිය රැගෙන යාමේ හැකියාවක් නැහැ. ඔබ දන්නවා යම් යම් ලේඛන කීපයක් තියෙනවා. පළවෙනි එක මේ 50 බණ්ඩල් වශයෙන් තිබෙන මේ ඡන්ද පත්‍රිකා ඒවා අදාළ නියමිත පරිදි සකස් කරන්න ඕනේ ඡන්ද මධ්‍යස්ථාන භාරකාරීවරයාගේ කාර්ය මණ්ඩලය. ඒ වගේම ලේඛනය අදාළ ලේඛන සකස් කිරීමේ කටයුතු කරන්න ඕනේ. ඒ වගේම මේ සුරක්ෂිතව මේ ඡන්ද පෙට්ටිය නැවත ගණන් කිරීමේ මධ්‍යස්ථානයේ දක්වා ගෙන යාම සහතික කිරීම සඳහා යම් ක්‍රියාවලියක් තියෙනවා. ඒ ක්‍රියාවලිය කරන්න ඕනකම තියෙනවා. මුද්‍රා තැබීමත් එක්කම. ඉතින් මේ කටයුතු තමයි දැන් සිද්ධ වෙන්නේ. ටික වෙලාවක් ගත වෙනවා මේ මූලික අවශ්‍ය පියවරවල් ගැනීමට. දැන් ඒ කාරණේ සිදු කරමින් ඉන්නේ අපි මේ ඉන්න ඡන්ද මධ්‍යස්ථානයේ මේ ඊටම ආසන්නයේ කුරුණෑගල නගරයේ ආසන්නයේ තිබෙන විහාරස්ථානයේ නාගරිකතරම් විහාරස්ථානයේ පිට ඡන්ද මධ්‍යස්ථානයේ දැන් මේ ලේඛන සකස් කිරීම සහ අදාළ ඡන්ද පෙට්ටිය සුරක්ෂිතව සකස් කිරීම අමරශ්‍රී පුංචි බාධා කිරීමක්. දැන් ඡන්දපොළ අවට ආරක්ෂාව සම්බන්ධයෙන් ඔබ විශේෂ අවධානයක් යොමු කළාද? සංචාරය කිරීමේදී ඔබ දැකපු දර්ශන සාක්ෂි සපයාවි? ඔව් ඡන්ද පොළ මධ්‍යස්ථානයේ අවට ඇත්තටම දැන් මේ වෙනදා ඡන්ද මධ්‍යස්ථානාවට සමහර වෙලාවට යම් පුද්ගලයෝ උත්සාහ කරනවා රැඳිලා ඉන්න. ඒ වගේම යම් උත්සාහයන් තිබුණාට දැන් අද අපි කුරුණෑගල දිස්ත්‍රික්කයේ දැකපු තත්ත්වය තමයි එහෙම කිසිවෙක් ඡන්ද මධ්‍යස්ථානය තුල අවට රැඳී ඉන්නට උත්සාහ කරන්නේ නැහැ. මොකද ඒක අතකින් අපි සතුටු වෙන්න ඕනේ. මාධ්‍ය වශයෙන් අපි යම් දායකත්වයක් දරුවා මේ ක්‍රියාවලියේදී හැසිරිය යුත්තේ කෙසේද කියන එක සමාජය දැනුවත් කරන්න. ඒ දැනුවත් වීම ඉතින් හොඳට සිද්ධ වෙලා තියෙන බව අද පේන්න තියෙනවා. හැම තැනකම ඡන්දේ ප්‍රකාශ කර වහාම ජනතාව ඡන්ද මධ්‍යස්ථානයෙන් ඈතට ඉවත් වෙලා යෑමේ කටයුතු සිදු කරා වගේම රංචු ගැසේ සිටීම ආදී කටයුතු වලින් බාධා කිරීමට උත්සාහ කළේ නැහැ. ඒක ඉතාම හොඳ තත්ත්වයක්. ඒ වගේම පොලිසියත් හැම වෙලාවෙම උත්සාහ කළා මේ අරුතර මේ මාධ්‍ය කණ්ඩායම් වලට හෝ මේ ඡන්ද මධ්‍යස්ථාන අවට බාධා වන අයුරින් හැසිරෙනවා නම් මොවුන් ඇවිල්ලා සුහදව මේ කාරණේ පහදා දෙන්න උත්සාහ කරන ආකාරයක් දුටුවා. හැම තැනකම ඉතාම සුහදව මේ ආරක්ෂාව සහ මේ සාමකාමී වාතාවරණය පවත්වාගෙන යන සමාජයෙන් ලැබිය යුතු දායකත්වයත් ඒ වගේම රාජ්‍ය තන්ත්‍රයේ නිලධාරීන්ගෙන් ලැබිය යුතු දායකත්වයත් දෙකම හොඳින් ලැබුණා කියන එක කියන්න ඕන. ඔව්වම රශ්‍රී දැන් කොළඹට නම් ඒ වගේම ගම්පහට නම් මේ වෙනකොට තද වැසි ඇදහැලෙමින් පවතින්නේ. ඒ ආශ්‍රිතව කාලගුණ තත්ත්වය ඊටමත්ම දැඩි ලෙස බලපෑම් කර තිබෙනවා තද වැසි. කොහොමද කුරුණෑගල පැත්තේ කාලගුණය පැහැදිලි කාලගුණ තත්ත්වයක් තිබෙනවද? උදේ නම් පැහැදිලි කාලගුණ තත්ත්වයක් දක්නට ලැබුණේ නේද? ඔව් ඊයේ දවසේ නම් අතරම ඊයේ පෙරේදා දිනේ දිනෙත් කුරුණෑගලට ටිකක් වැසි ඇදහැළුණා. ඊයේ දවසේත් ටිකක් සදට වැස්ස ඇදහැළුණා. නමුත් අද තත්ත්වය ඊටම හොඳ තත්ත්වයක තියෙනවා. දැන් මේ වෙලාවෙත් වෙහිවර අහසක් තියෙනවා වලාකුළු සහිත අහසක්. හැබැයි ඊයේ වැසි ඇදහැළුණේ පස්වරු 4න් පස්සේ වගේ 3:00 පමණ වෙන විට වැස්ස ඇදහැලෙන්න සූදානම්ව තිබුණා. නමුත් අද දවසේ එහෙම දැනට වැස්සක් ඇදහැලෙන බව පේන්නේ නැහැ. නමුත් අහස අඳුරුයි. කිසිසේත් ඡන්ද ප්‍රකාශ කිරීමට හෝ අනිකුත් කටයුතු වලට ඒක බාධාවක් නොවුණු බව ඉතාම සතුටින් කියන්නට ඕනේ. හොඳයි. 50%කට වැඩි ඡන්ද ප්‍රතිශතයක් ලැබුණු බව මීට පෙර අපි දිස්ත්‍රික් ලේකම්තුමා සම්බන්ධ කරගත් අවස්ථාවේදී ඔහු ප්‍රකාශ කළා. ඒ පිළිබඳව දත් ඔබ සතුව තිබෙනවද අමරශ්‍රී? අමරශ්‍රී? ඔව් මයා. දැන් අපි මීට ටික වේලාවකට පෙර අපිට ලැබුණු දත්ත වාර්තා අනුව 50%කට වැඩි ප්‍රතිශතයක් ඡන්දය පාවිච්චි කරලා තිබුණා. හවස 4ට කලින් හවස 3:00 විතර වෙනකොට. දැන් මේ වෙනකොට තත්ත්වය කොයි වගේද? ඔබ ඒ පිළිබඳව ඇත්තටම දැන් මේ සමස්ත සංඛ්‍යාලේඛන පිළිබඳව දිස්ත්‍රික් ලේකම්වරයා දැනුවත් වෙන්න තව පොඩි වෙලාවක් ගත වෙනවා. පස්වරු 5 පමණ වන විට ඔහු අපිට සමස්ත ප්‍රතිශතය පිළිබඳව දැනුම් දෙන බව තමයි සඳහන් කළේ. නමුත් කියන්න පුළුවන්කම තියෙනවා හොඳ ප්‍රතිශතයක් ලැබෙයි කියන විශ්වාසය තියෙනවා. මොකද හුඟක් ඡන්ද මධ්‍යස්ථාන
මධ්‍යස්ථානවල පස්වරු පෙරවරු 10 11 පමණ වන විටත් හොඳ ප්‍රතිශතයක් වාර්තා වෙලා තිබුණා. මුගක් තැන්වල සඳහන් කළා ඒ වෙනකොටත් යම් ප්‍රමාණයක ඡන්ද ප්‍රකාශ වෙලා තියෙන බව අපි දන්නවා. දැන් ඡන්දයේ ප්‍රකාශ වුණු අවස්ථාවේ අපිට ඒවා කියන්න පුළුවන්කම තිබුණෙත් නැහැ. ඡන්ද මැතිවරණ නීති වලට අනුකූලව කටයුතු කළ යුතු නිසා. කෙසේ වෙතත් දැන් ඡන්දය අවසන් නිසා කියන්න පුළුවන්. ඉතාම හොඳ උද්‍යෝගයක් තිබුණා, උනන්දුවක් තිබුණා. ඒක නිසාම 70% ඉක්ම වූ ප්‍රතිශතයක් ලැබෙන්න ඇති කියන උපකල්පනය බොහෝ විට තියෙනවා. මොකද ගිය ජනාධිපතිවරණයේදී 79ක් පමණ 79 ඉක්ම වූ ඡන්ද ප්‍රතිශතයක් තමයි වාර්තා වුණේ. සමස්ත ප්‍රතිශතය. එතකොට මේවර ඊට ආසන්න හෝ ඒ ආසන්න ඡන්ද ප්‍රතිශතයක් ලැබෙයිද කියන තත්ත්වය තියෙනවා. මොකද මුගක් ඡන්ද මධ්‍යස්ථාන වලට ගියාම ඒ ඡන්ද මධ්‍යස්ථාන වල ඡන්ද දාකින් කිව්ව කාරණයක් තමයි කියවතාවේ මේ ඡන්ද මධ්‍යස්ථානයේ මේ වෙලාවේ මෙතරම් පොලිමක් තිබුණේ නැහැ කියන එක. ඒක නිසා ඇතම් ඡන්ද මධ්‍යස්ථානවල ඡන්දදායකයෙකුට පැය භාගයකට විනාඩි 40කට වැඩි කාලයක් රැඳී ඉන්න වුණා ඡන්දේ දාන්න. ඒ තරම්ම පොලිමක් තිබුණා ඇතම් ඡන්ද මධ්‍යස්ථානවල. සමහර ඡන්දදායකින් අඩු ඡන්ද මධ්‍යස්ථානවල එහෙම තත්ත්වයක් තිබුණේ නැහැ. ඒක වෙනම කාරණයක්. නමුත් පොදුවේ ගත්තාම ඊටම හොඳ උනන්දුවක් තිබුණා. හොඳයි බෙහෙවින්ම ස්තුතියි අමරශ්‍රී අපි ඔබව සම්බන්ධ කරගන්න බලාපොරොත්තු වෙනවා යලිත් වරක් රැඳී සිටින අප සමගම